channel එකේ මුල්ම වීඩියෝ එකෙන් අපි ඔයාලා එක්ක යන්නේ සෝබාදහමේ සුන්දර තැනක් හොයාගෙන. එහෙනම් එන්න යන්න අපිත් එක්ක. කුරුඳුගහ හයිවේ එක්සිට් එකේ ඉඳලා එනවා නම් ඔයාලා එල්පිටියට ඇවිල්ලා ඉටිගල හරහා නෙළුවට ඇවිල්ලා නෙළුවෙන් ලංකාගමට එන්න පුළුවන්. දූවිලි ඇල්ල නෙමේ දූලි ඇල්ල නෙළුව පහු කරගෙන ඉස්සරහට එනකොට තියෙන තවත් ලස්සන තැනක් තමයි මේ දූලි ඇල්ල. ඉතින් ගමන අපි අද හිතුවා ඕගොල්ලොත් එක්ක දූලි ඇල්ල බලන්න යන්න. මෙන්න ඉතින් ඔයාලා විශේෂයෙන්ම දූලි ඇල්ල බලන්න එනවා නම් තමන්ගේ ප්‍රවේශම ගැන විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. මේක අහලා තියෙන ලැන්වීන් පූරු ගැන විශේෂයෙන්ම හිතන්න. පුංචි ළමයින්ගේ ආරක්ෂාව ගැන හිතලා මේ තියෙන සුන්දරත්වය විඳින්නේ කියලා ඔයගොල්ලෝ හැමෝටම මම ආදරෙන් ආරාධනා කරනවා. දූවිලි ඇල්ල බලලා එන ගමන් අපි දෙන්න කතා කරේ අපි දන්නේ නැති කොච්චර ලස්සන තැන් මේ පස්සේ තියෙනවද. කුරුමුගා ඇතැක්ම හයිවේ එක්සිට් එකේ ඉඳලා මෙතෙන්ට තියෙන්නේ හරියටම කිලෝමීටර් 50ක් වගේ. Google Maps එක බලාගෙන ආවේ
අපේ යාළුවෝ දෙන්නෙකුත් හම්බුණා. ඒගොල්ලොත් එක්ක Google Map එක පරිශීලනය කරමින් තමයි ආවේ. කොහොම වුණත් මේ හරියටම දැනට ආවා. අවුලක් වුණ නැහැ. ලොකු අමාරුවකුත් නැහැ. රුපියල් 25ක වගේ ටිකට් එකක් තමයි ලාංකිකයන්ගෙන් ගන්නෙ. ඒ ටිකට් එක අරගෙන ඇවිල්ලා මේ පරිසරයේ තියෙන සුන්දරත්වය විඳින්න ඔයගොල්ලෝ හැමෝටම පුළුවන්. අනිවාර්යෙන්ම. දැනටත් මේගොල්ලෝ ගොඩාක් ලොකු පරිශ්‍රමයක් දරලා තියෙනවා මේ ප්‍රදේශයේ සුන්දරත්වය රැකගන්න උදව් කරන්න. ඉතින් ඒකින්ද ඔයගොල්ලොත් ඒ සුන්දරත්වය වෙනුවෙන් දායකත්වය ලබා දෙන්නේ කියලා බොහොම ආදරෙන් ඉල්ලනවා. ගෙන ප්ලාස්ටික් බෝතල් ඊළඟට කෑම පැකට් ඒ සේරම අරගෙන යන්න. උන්චි විවේකයක් අරගෙන දූලියල්ලි ඉඳලා ලංකාගමට ලංකාගම කියලා කියන්නේ ජනප්‍රවාදවල එන විදිහට ලංකා කියන කෙනා සිංහරාජේ ඉඳපු ලොකු සිංහයෙක් මෙල්ල කරලා ඒ සිංහයා පරාජය කරලා දෙනවා. එතකොට මේ ගම ඒ සිංහයෙන් බේරගත්ත හින්දා ඒ මිනිස්සයාගේ නම මේ ගමට දීලා තියෙනවා කියලා තමයි ජනප්‍රවාදවල එන්නේ. ලංකාගම. අපි දැන් ඉන්නේ ලංකාගම. වගේ පේන්නේ.
බ්‍රාහ්මණයල්ලේ මේ කොටස පෝෂණය කරන දියාතු දෙකක් තියෙනවා. එයාලා එනවනම් මේ දියාතු දෙකම බලන්න යන්න බලාගෙන ඉන්න උදේ 8:00 වෙනකොටවත් ලංකගමට එන්න පුළුවන් තරම් උත්සාහ කරන්න බලන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අද අපිට වෙලාවේ ප්‍රශ්නයක් හින්දා ලංකගම තියෙන මේ බ්‍රාහ්මණයල්ලේ පළවෙනි කොටස පළවෙනි දියාතු විතරයි අපිට අද බලන්න යන්න වෙන්නේ. ඔයාලා එනවනම් මේ දියාතු දෙකම බලන්න යන්න බලාගෙන ඉන්න. පුළුවන්. සාමාන්‍යයෙන් කොහොමද දවසකට සාමාන්‍යයෙන් අය කෙරින් දැනට යන විදියට? මේකේ පොඩ්ඩක් ගා ගන්න උඩ. ක්ලික් කරනවා ඕන මේ ඒ ටික තියෙනවා. ඒකේ මේ ඔය වැට් එක නැතුව තියෙන්නේ. ඔය 30ක් ඉන්න එක 15000යි. වැට් එකත් එක්ක 17250ක්. 17250ක් වෙනවා. අරක 9000ක 10000 ගාණක් වෙනවා. 3000 ගාන එක 4000 ගාණක් වගේ වෙන්නේ. ඔය ෆොටෝස් තුන තමයි තියෙන්නේ නේ. ඊට අමතරව මේ දියල්ල ලංකගම දියලි හයක් තියෙනවා. මේ ටිකට් එක ගන්න. ඉතින් අද ගමනත් එක්ක සම්බන්ධුණු අපේ කට්ටිය ජනක අයියා විශේෂයෙන් ස්තුති කරන්න ඕන. අද මේ ගමනට මාර සපෝට් එකක් දුන්නා. ඉතින් අලුත් ගමනකින් හම්බෙනකන් ජය වේවා. My appetite.